සුබ දවසක් ඕගොල්ලෝ සියලු දෙනාටම My Kitchen YouTube channel එකට ඔයගලන් ආදරයෙන් පිළිගන්නවා. අපි කවුරුත් ආසයිනේ බිත්තර රොටි කන්න. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්න හිතුවා ඉතාම ඉක්මනින් ගෙදරදී රසවත් බිත්තර රොටි හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කියන්න ඕනේ අපි සාමාන්‍යයෙන් බිත්තර රොටි හදද්දී පිටි අනලා පැය ගණන් පිපෙන්න තියන්න ඕනේ. ඊට අමතරව ගොඩාක් තෙල් දාගන්න ඕනේ පිටි මිශ්‍රණය හදාගන්න. ඒ වුණාට මේකට යන්නේ බොහොම ටික වෙලාවක් විනාඩි 15ක් 20ක් ඇතුළතදී අපිට බිත්තර රොටි හදාගන්න පුළුවන්. ඒ වගේම තෙල් ගොඩාක් ඕනි වෙන්නේත් නැහැ. කාලෙත් ඉතුරුයි. ඉක්මනට ඕනි වුණාම හදාගන්න පුළුවන්. ඒ හින්දා මේක ඔයාලට ලේසියෙන්ම ගෙදරදී හදාගන්න පුළුවන්. අපි බලමු ඉස්සෙල්ලාම පිටි මිශ්‍රණය හදාගන්න මොනවාද අපිට ඕනි වෙන්නේ කියලා. මෙතන මම පිටි කප් එකක් අරගෙන තියෙනවා. ඊට අමතරව අපි පිටි ටික අනා ගන්න වතුර ඕනි. අපිට තෙල් ටිකකුත් ඕන වෙනවා. ඒ වගේම ලුණු කුඩු ටිකකුත් ඕන වෙනවා. මේ ටික තමයි පිටි මිශ්‍රණය හදාගන්න අපිට ඕනි වෙන්නේ. අපි ඉස්සෙල්ලාම පිටි මිශ්‍රණය හදාගෙන ඉමු. ඉස්සෙල්ලාම බ්ලෙන්ඩර් කප් එක අරගෙන ඒකට අපි ලෑස්ති කරගත්ත පිටි කප් එක මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට එකතු කරගන්න ඕනි. ඊට පස්සේ අපි තෙල් ටිකක් මේ විදිහට තෙල් මේස හැන්දක් වගේ වෙන්න පිටි මිශ්‍රණයට එකතු කරගන්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න ඕනි. ලුණු එකතු කරගද්දි මතක තියාගන්න අපි මේකට බිත්තර මිශ්‍රණයකුත් හදා ගන්නවා. අපි බිත්තර මිශ්‍රණයටත් ලුණු එකතු කරනවා. ඒ හින්දා ලුණු එකතු කරගන්නේදී පරිස්සමෙන් එකතු කරගන්න ලුණු වැඩි වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ රස අනුව මේ විදිහට ලුණු ටිකක් තේ හැන්දක් වගේ ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ අපි මේකට වතුර එකතු කරගන්න ඕනි. අපි මේ බැටර් එක හදාගන්නේ පෑන් කේක් මිශ්‍රණයක් වගේ. නමුත් පෑන් කේක් මිශ්‍රණයට වඩා මේ බැටර් එක ටිකක් ඊට වඩා දියාරු වෙන්න ඕනි. අපි වතුර ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. මදි වුණොත් අපිට ආයෙත් වතුර එකතු කරගන්න පුළුවන්. මේ විදිහට වතුර ටිකක් මිශ්‍රණයට එකතු කරගෙන අපි මේක බ්ලෙන්ඩ් කරගමු. බ්ලෙන්ඩ් කරගෙන දියාරු ගතිය මදි නම් අපිට ආයෙමත් වතුර එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ වතුර අපි ඉස්සෙල්ලා එකතු කරගත්ත ප්‍රමාණයෙන් බැටර් එක හදාගෙන තාම උක්කු වැඩි ඔයගලන්ට පේනවා ඇති ගොඩක් උක්කුයි. අපි ඒ හින්දා මේකට තවත් වතුර ටිකක් එකතු කරන්න ඕනි. මෙතන දැන් මේ තියෙන වතුර ටිකත් මම එකතු කරනවා. එතකොට වතුර කප් එකක් පිටි කප් එකකට අපි මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ මේක අපි ආයෙමත් හොඳට බ්ලෙන්ඩ් කරගෙන අපේ මිශ්‍රණය හදාගන්න ඕනි. මෙතන තියෙනවා බිත්තර මිශ්‍රණයක්. බිත්තර දෙකකින් තමයි හදාගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් හදන ඔම්ලට් මිශ්‍රණයම තමයි මේකට මම හදාගත්තේ. මම අද මේ මිශ්‍රණය හදන හැටි ඔයගලන්ට කියලා දෙන්නේ නැහැ. මොකද මම noodles with omelette කියන වීඩියෝ එකේදී ඔයගලන්ට මේ මිශ්‍රණය හදන හැටි කියලා දුන්නා. මම මේ වීඩියෝ එකේ link එක description box එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක බලලා ඒ විදිහට මේ බිත්තර මිශ්‍රණය හදාගන්න. අපි දැන් පටන් ගමු බිත්තර රොටි ටික හදන්න. අපි මේ විදිහට ඉස්සෙල්ලාම පෑන් එකක් ලිපේ තියලා ගින්දරේ අන්තන් දාලා පෑන් එක රත් කරගන්න ඕනි. දැන් මගේ පෑන් එක රත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි පිටි මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට පෑන් එකේ මැදට දාලා පෑන් කේක් හදනවා වගේ අපි මේක රවුමට හදාගන්න ඕනි මේ විදිහට. රවුමට හදාගෙන උඩ ටික විතරක් මේ විදිහට තැම්බෙනකන් ඉන්න ඕනි. ඔයගලන්ට පේනවා ඇති තැම්බීගෙන එනවා. ඒ විදිහට මුළු රොටියම සම්පූර්ණයෙන් මේ වගේ තැම්බෙනකන් අපි ඉන්න ඕනි. අපි ඊට පස්සේ හදාගත්ත බිත්තර මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට රොටි එක මත පිටට දාගන්න ඕනි. දාගෙන මේක හතර පැත්තෙන් නමා ගන්න ඕනි. ඉස්සෙල්ලා මේ වගේ එක පැත්තකින් අපි මේ රොටි එක අරගෙන මේ විදිහට මැදට නමා ගන්න ඕනි. සම්පූර්ණයෙන්ම හරි මැදට ගන්න එපා. මේ විදිහට යන්තම් නමා ගන්න. ඊට පස්සේ මේ පැත්තත් අරගෙන අපි නමා ගන්න ඕනේ මේ විදිහට. මේ විදිහට අරන් දෙපැත්ත නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේ පැත්තත් මේ විදිහට නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේ පැත්තත් මේ විදිහට නමා ගන්න ඕනේ. හතර පැත්තම නමා ගන්න ඕනේ. මේක ගොඩක් රස්නේ නැහැ. මම ඒකයි මේ එක පැත්තක් අතින් නමන්නේ. ඔයගොල්ලන්ට මොකක් හරි තියෙනවා නම් හැන්දක් මොකක් හරි ඒ විදිහට නමා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි තව ටිකක් වෙලා මේක මේ විදිහට
පෑන් එකේ තියාගන්න ඕනේ. අනිත් පැත්ත තව ටිකක් අපි පුච්ච ගන්න ඕනේ හින්දා ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත හරව ගමු. දැන් අපේ රොටිය අනිත් පැත්ත පිච්චිලා ඇති. අපි මේ වෙලාවේ මේක අනිත් පැත්ත හරවගෙන මේ පැත්තත් හොඳට පුච්ච ගන්න ඕනේ. මෙන්න මේ ගාන වෙනකන් තමයි අපි පුච්ච ගන්න ඕනේ. ගොඩාක් කර කරගන්නේ නැහැ. අපි මේ පාට වෙනකම්ම අනිත් පැත්තත් පුච්ච ගමු. දැන් අපි අනිත් පැත්ත දාලා බලමු මේ පැත්ත පිච්චිලාද කියලා. ඒ පැත්තත් පිච්චිලා තියෙන්නේ. මේ ගානට පිච්චුනහම ඇති. අපි මේක දැන් ලිපෙන් අයින් කරගන්න ඕනේ. ගොඩාක් පුච්ච ගන්න එපා. අපි දැන් මේක ලිපෙන් අයින් කරගමු. අපි තවත් රොටි එකක් හදාගමු. ඉස්සෙල්ලාම කිව්වා වගේ මේ විදිහට පිටි මිශ්‍රණයක් අරගෙන පිටි මිශ්‍රණය මේ විදිහට අපේ පෑන් එකට දාගන්න ඕනේ. දාගෙන ඒක අපි පෑන් කේක් හදනවා වගේ මේ විදිහට රවුමට හදාගන්න ඕනේ. ඊට පස්සේ මේක මැද දැන් වෙනකන් ටිකක් වෙලා ඉන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මැද තැම්බීගෙන ඉද්දී හදාගත්ත බිත්තර මිශ්‍රණයෙන් ටිකක් අපි රොටි එක මැදට මේ විදිහට දාගන්න ඕනේ. දාගෙන අපි මේක හතර පැත්තෙන් නමා ගන්න ඕනේ. අපි ඊට පස්සේ මේක හතර පැත්තෙන් නමා ගන්න ඕනේ. මේ විදිහට අරගෙන ඉස්සෙල්ලාම සෙලා කිව්වා වගේ හරි මැදට නැතුව සාමාන්‍ය මැදට අරගෙන ගන්න. ඊට පස්සේ මේ පැත්තත් මේ විදිහට නමා ගන්න. ඒ විදිහට හතර පැත්තම අපි නමා ගන්න ඕනේ. මේ විදිහට හතර පැත්තම මේ විදිහට නමා ගන්න. නමාගෙන මේක අනිත් පැත්ත පිච්චුනහම අපි මේ පැත්තත් දාලා පුච්ච ගන්න ඕනේ. මේ විදිහට අපි හොඳට දෙපැත්ත පුච්ච ගන්න ඕනේ. පුච්චගෙන අපි මේක ලිපෙන් අයින් කරගන්න ඕනේ. ඒ විදිහට අපි හදාගත්ත පිටි මිශ්‍රණය සම්පූර්ණයෙන්ම ඉවර වෙනකන් අපි රොටි ටික හදාගමු. මේ තියෙන්නේ අපි හදාගත්ත බිත්තර රොටි ටික. ඔයගලන්ට පේනවා කඩේ තියනවා වගේම ලස්සනට අපිට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම පිටි කප් එකකින් මේ ප්‍රමාණයේ බිත්තර රොටි අපිට 5ක් 6ක් වගේ ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ලොකු වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 15ක් 20ක් වගේ වෙලාවකින් ඉක්මනින් මේක හදාගන්න පුළුවන්. ඒ වගේම කඩෙන් කනවට වඩා සෞඛ්‍ය ආරක්ෂිතයි අපි මේක ගෙදරදීම හදාගන්න හින්දා. ඉතින් මගේ වීඩියෝ එක බලලා ඕගොල්ලොත් ගෙදරදීම බිත්තර රොටි හදලා බලන්න. ඒ වගේම හැමදාම කියනවා වගේ ආදරෙන් ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා මගේ YouTube channel එකට ඕගොල්ලෝ තාමත් subscribe කරලා නැත්නම් වීඩියෝ එක යටින් තියෙන රතු පාට subscribe button එක click කරන්න කියලා. ඒ වගේම මගේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට like කරලා comment කරලා share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්.